අලුත්ම නිවාස හොයන ඔබට අපූර්ව තැනක් පිළිබඳ තොරතුරු මම අදාරගෙන ආවා. මෙම අංග සම්පූර්ණ නිවස ඉදිකර තිබෙන්නේ පිළියන්දල බණ්ඩාරගම බස් මාර්ගයේ වැල් මිල්ල හන්දියට ආසන්නවයි. නිවස ඉදිකර තිබෙන්නේ පර්චස් 8.7ක ඉඩමක් තුලයි. නිවසේ කාමර 3ක්, සාලය, කෑම කාමරයක්, මුළු තැඟයක් සහ නාන කාමරයක් සහිතයි. සම්පූර්ණයෙන් ටයිල් කර සිවිලිම සවි කර ඇත. වාහන නැවතීමට ඉඩකඩ සහ නිවස වටා තාප්පයක් ඉදි කර ඇත. ඉහළ නේවාසික පරිසරයක් තුළ ඉදි කර ඇති මෙම නිවසේ විකුණුම් මිල ලක්ෂ 145කි. සියලුම අනුමැතිය ලබාගෙන ඇති නිවසක් බැවින් බැංකු ණය ලබා ගැනීමටද හැකිය. නිවස පරීක්ෂා කිරීමට අමතන්න පහත දුරකථන අංකයට